බුද්ධ ජයන්ති වෙසක් තොරණ සමඟ වෙසක් තොරණ සැලසුම සහ රූපරාමු චිත්‍ර නිර්මාණ ප්‍රවීණ චිත්‍ර ශිල්පී ආනන්ද ජයලත් විදුලි ආලෝක රථා නිර්මාණ ඇල්පිටිය සචි ඉලෙක්ට්‍රිකල්ස් අධිපති සරත් ගාල වෙසක් තොරණ කතාව පතිත කිරීම සහ සංස්කරණ කළුකෝවිල පාසල් මාවතේ පද්මශ්‍රී ඩිජිටල් ශබ්දාගාරයේදී ප්‍රියන්ත පුෂ්ප කුමාර පටිගත කිරීම සහ සංස්කරණ අධීක්ෂණය දියොන් වනසිංහ සමග සේනානී සේනාරත්න විවිධ සහාය අනුර අත්තන පද්‍ය හා විරිදු ගායන දිල්කා විමර්ශනී හඳුවල පද්‍ය හා විරිදු වාද්‍ය වෘන්ද සැම්සන් කේ ආරච්චි ටී.එම්.කේ පීරිස් සමග නිමල සිරි තෙබුවන කථනය සහ ඉදිරිපත් කිරීම සුජීව මානගේ සමග සේනානී වික්‍රමසිංහ චරිත නිරූපණ දායකත්වය ශ්‍යාමලී ලිවේරා උලපනේ ගුණසේකර සුජීව මානගේ සමග සේනානී වික්‍රමසිංහ කතා පිටපත රචනය සහ නිෂ්පාදනය කිවිපති රාජ්‍ය කලා භූෂණ මාධ්‍යවේදී මර්වින් සේනාරත්න අන්ත සෝචිය ජාතක කතාව. තවද එක් සමයෙක් හි අප මහා තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ සැවැත් නුවර ජේතවනාරාම මහා විහාරයේ වැඩ වාසය කරන සමයෙහි බිරිඳ මිය ගිය සොවින් හඬා වැළපෙන එක්තරා සැමියෙකු අරභයා අනනුසෝචිය නමැති මේ ජාතක කතාව දෙසා වදාළ සේක.